හරි අද ඇවිල්ලා තියෙන්නේ the man from the fuck add-on pack එක Minecraft වල තියෙන හොඳම MCPE add-on එක නේද? ඉවරයි නේ ඔව්. හරි. හරි ෆ්‍රෙන්ඩ්ස් මං ඉන්ට්‍රෝ එක ගන්න ඕනේ මූ ඉන්ට්‍රෝ එක. නෑ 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 කට වහපන් මේ කියන. හරි ෆ්‍රෙන්ඩ්ස් මේක ෆ්‍රෙන්ඩ්ස් 5 days වගේ තමයි තියෙන්නේ ලයිෆ් පහයි 5 days. ඔබ 5 days කියන එක හරියන්නේ නෑ. උඹ කට පියන් හිටපන් 5 days. Health පහයි ඈ එච්චරයි. අර ගැහුවොත් විතරයි. හරි ෆ්‍රෙන්ඩ්ස් 3 days health පහයි. නෑ 3 days health පහයි. නෑ days ගාම ඕන තරම් ඔය තියෙන වෙලාව ඕන තරම්. කැමති විදියක් ගනින් එහෙනම්. එහෙනම් ගාපන්. ගාපන්. ගනි. කෝබ. හරි මටත් යමු. ඒක පොඩ්ඩක් කඩාගෙන ඉන්න. කඩාගෙන ඉන්න ඕනේ. ඌ නැත්නම් තාතල්ද? මහරෑ නේ පොර එන්නේ. නිදා ගන්න ඕනේ නෑ නේද එතකොට? ඒක බය වෙන්නේ නෑ. ඒ මෙහෙම කරමු. උදේට සයිලන්ට් දා රෑට පොම් ද පොම් දාමු. දාපන් ඉතින්. පස්සේ දාමු. ඒ කියන්නේ ඊළඟ වීඩියෝ එකේ. ආ ඔව් ඔව් අයින් වෙන්න අයින් වෙන්න අයින්. හරි. හරි ෆ්‍රෙන්ඩ්ස් ඒ පොඩි අවුලක් ෆ්‍රෙන්ඩ්ස් මූ ෆ්‍රෙන්ඩ්ස් ඉන්ට්‍රෝ එක අරගෙන වීඩියෝ එකක් කපාගත්ත මහා මූ ගොබ්බයා ෆ්‍රෙන්ඩ්ස් මූ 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 මං හිතන්නේ සද්ද මොනවත් එන්නේ නෑ. සද්ද නිකම්ම සද්ද මේකනේ. ඔව්නේ සද්ද අඩු වැඩි කරන්න බෑ. ඔව්. The man from the fog නේ. අපි දෙකම දැම්මොත් මේ අපිට මරු දෙක ආතල්යක් දැම්මොත් එහෙම දෙකම දෙන්නගෙන් දැම්මම හැබැයි එක්කෙනෙක්වත් එන්නේ නෑ ඒක අවුල. එහෙනම් ෆ්‍රෙන්ඩ්ස් මෙහෙම ගන්න තියෙන ෆ්‍රෙන්ඩ්ස් මයින්ක්‍රාෆ්ට් එකේ තියෙන ග්‍රැෆික්ස් එහෙම පොඩ්ඩක් අඩු කළේ තමයි දෙන්නම දාන්න. මං ෆැන්සි ග්‍රැෆික්ස් දාගන්න නැත්නම් වීඩියෝ එක සක බාස්. නෑ ඔහෙ දාගන්න. මට ඕනේ නෑ පේනවනේ. ෆ්‍රෙන්ඩ්ස් ෆැන්සි ග්‍රැෆික්ස් දැම්මන් පස්සේ මම දාගන්න පුළුවන් හැබැයි මේ මගේ රෙකෝඩ් එක මේක වැඩි වෙනවා. ඒකෙන් තමයි පාඩු වෙන්නේ ෆ්‍රෙන්ඩ්ස්. මොකද වුණා ෆ්‍රෙන්ඩ්ස් මේ කොළ ටික විතර එන වෙනස් වෙන්නේ. පාඩු වීම. ෆැන්සි ග්‍රැෆික්ස් කෝ අපා. හරිනේ. දැන් නම් ගෙඩ දැන් ගොඩ. කෝ යකෝ ෆැන්සි ග්‍රැෆික්ස් වැඩ කරන්නේ නෑ. ඔය ඊළඟ එන චන්ක්ස් ටික තමයි වැඩ කරන්නේ. මුල් චන්ක්ස් ටික වැඩ කරන්නේ නෑ. ඔය පේන ආ දාපන් ෆැන්සි. මට දාන්න බෑ නිකන්. මේක අයින් කරා. හරියන්නේ නෑ නැත්නම්. කොහෙද බං? හරි. හරි දැන් භාග භාග තියෙනවා. බලමු. මොකෝ කරන්නේ? වීඩියෝ රෙකෝඩ් කරන්න බෑ බං GB ගාන අඩුයි බං. කො දාපන් දවස් දෙකක් තුනක් දාපන්. හරි ෆ්‍රෙන්ඩ්ස් මගේ ෆ්‍රෙන්ඩ්ස් රෙකෝඩ් මේක අවුල් හින්දා ෆ්‍රෙන්ඩ්ස් මම මගේ අනිත් එක්කෙනාගේ වීඩියෝ එක ෆ්‍රෙන්ඩ්ස් ඔයගොල්ලන්ට දාන්න. නැත්නම් ඔබට වෙන ටික මට වෙන්නත් නෑ ඒකයි මං කියන්නේ. මං එයාගේ ලින්ක් එක දාන්නම් ෆ්‍රෙන්ඩ්ස්. මට දැන් වීඩියෝ රෙකෝඩ් කරන්න අමාරුයි ෆ්‍රෙන්ඩ්ස්. මගේ GB storage එක පොඩි කේස් එකක් තියෙනවා ඒක නිසා මං නැත්නම් එයාගේ වීඩියෝ එක ලින්ක් එක දාන්න පල්ලෙන් එතකොට හරි. ෂෝට් එකකින් දාන්න. වීඩියෝ එක ෂෝට් එකක් තියෙනවනේ ඒකෙන් දාන්න. මේ රෑ කරමුද? රෑ කරමු නෑ. එපා ඔන්න. හරි බඩු ටික අරන් එමු. ආ ඉස්සෙල්ලා බඩු ටික අරන් එමු ෆ්‍රෙන්ඩ්ස්. අපි රෑ කරමු ෆ්‍රෙන්ඩ්ස් වර්ල්ඩ් එක. මූ එන්න ගොඩක් වෙලා රෑට බැලලා යනවා මේ හරි. ගොඩක් වෙලාවට රෑට නෙවෙයි කොහොමත් ඌ එන්නේ රෑට. මොකද අපි මැරියා. ඒ මට උදව්වක් ඕන. මං වුඩ් ටිකක් දෙන්නම්. මං ටූල්ස් ටික හදලා දෙන්නකෝ. ඔය වැඩේ මට හැම වෙලේම කරන්න බෑ අනේ නෑ නෑ අනේ මං ක්‍රාෆ්ටිං ටේබල් එක හදලා දීපන්. කො මං ඔයාලට වුඩ් දෙන්නම් අන්ලිමිටඩ් ආ. කො මේ වරේ බොරුවා. කො කෝඩිනේට්ස් ගියා? අඩු 5 64. අඩු 5. පූ අඩු 64 බං. මම දැන් 11. දැන් මං 12 14 18 19 20 21 මේ මේ හරි. මේකේ අඩු 8 ගණන්නේ අනිත් පැත්තම. තව එන්නේ හරි වරෙන් ඔය කොහෙද යන්නේ? අනිත් පැත්තට වරෙන් මං ඔබේ පිටිපස්සේ. වරෙන්. ඔව් මේ දැන් ඔය ආ මේ වුඩ් කෑලි 14ක් තියෙනවා මං ඔයාලට තෑග්ගකුත් එක චිකන් කෑල්ලකුත් දෙන්නම් බං. මට සේරම ටූල්ස් ටික අද මට ඕන කඩුවයි ඇක්ස් එකයි පිකැක්ස් එකයි විතරයි. ආ ඔන්න ඔය ටිකම තියාගෙන මගේ ඉන්වෙන්ටරි එක මුකුත් නෑ ඔය ටිකම තියාගෙන. ඔය දාලා කොහොමද? මට හදලා ඕනේ එච්චරයි. මට ඕනේ මේක ඔක්කොම බන් තියෙන ටිකද? ඩයල් එක නෑ ෆ්‍රෙන්ඩ්ස්. කෑමත් ඔකට නෑ. කොහොමද ස්පීඩ් කන්ට්‍රෝල්ස් දාන්නේ? ස්පීඩ් දාන්න බෑ. ඔහොම තමයි. චේන්ජ් කන්ට්‍රෝල් මෝඩ් එක. එන කස්ටමයිස් කරන්න ඕන පොඩ්ඩක්. මට තරහ පහ තව ටිකක් පරක් වෙයි. මොකද යකෝ? අනේ කොහොමද? ඔක්කොම ටික රෙකෝඩ් වෙනවා. නැතුව. ඔන්න ඕක තමයි පොස්ට්. කොහොම මෙහෙ තින් අර ගන්න බෑද? සිද්ධයි. වීඩියෝ එක බලාගමු. ඔය එච්ච අයින් කරවා පලයන් එහාට. මේ වැඩක් කරපන්. අම්මෝ ඒක. මම මේක රීසෙට් කරනවා. ලා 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 ලා. ලා ලා. මොකද යකෝ? හරි. ඉන්නවා. හරි. මම පුතේ. හරි සයිස් එක. බැහැ පිය ගන්නවා. ඔබ ඊට හපන් ගහනවා. පිළුවා. ලා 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 ලා. හරි දැන් අපි ඇති යකෝ ස්ටික් ඔපැසිටි. මේකේ ඔපැසිටි ටික අයින් කරමු. ඔපැසිටි කස්ටමයිස් වලින් හදපන්. ඔන්න තාම බං. දාමු අඩුවටම. ඔයි මෙන් පොඩි එකා. කෝ ඔපැසිටි එක අඩුවටම. මේ හරි. මෙන් මොන රෙද්දද? ටච් ඔන්ලි එෆෙක්ට් හොට් බාර් දාන්න බෑ. ඒ එපා. ඔයි මේ මේ දාන්න යන්න එපා. මොබයිල් මෙනු සයිස් කියන්නේ මොකක්ද? දන්නේ නෑ. ඒ එතකොට මේ ස්ක්‍රීන් පොඩි වෙන ඔය පිස්සු කෙලින්න පොයි. ලා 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 ලා. මේ හොඳට ඔබ ඔබ කියන්නේ. ඉන්න ඕනේ යා. අර හදලා ඕනේ. යමු. ඔපැසිටි එක තව ටිකක් අඩු කරන්න තිබ්බනම් තාම මදි. කොණ්ඩේ යකෝ. මම උඹට වුඩ් කපන් එන්න. උඹ මට හදලා දෙන්න. මගේ රස්සාව වුඩ් කපන, ලී කපන වඩු රස්සාව. මේ ටික තව ටිකක් අඩු කරන්න බෑද ඔපැසිටි එක? පුළුවන්. 15 තියෙන චික්මත. ඉතින් ඔව් අඩුම තමයි ඉතින් ඔච්චරයි. බෑ පේන්න මට තියෙන්න ඕනේ මට. ඒකයි දෙපා. අනේ බා පොඩ්ඩක් ප්ලේස්. කෝ මා පුතේ. ලාලේ. අනේ බහින් නෑ බං. ලාලේ ලා ලා. ඒ පොඩි අන්බුල්ල. මේ තව වුඩ් ප්ලේස් එක බාත්. ආ මේ ටිකත් ආ මේ මේ හරි. සෝරි බං. මේක මං කස්ටමයිස් එක වෙනස් කරලා ඉන්න. මම පහක් මට හදා ගන්න ඕන ඔක්කොටම කලින්. නෑ නෑ මම වුඩ් හයක් දුන්නා කියලා කිව්වේ. අයියෝ දෙයියනේ. එකකින්. නෑ මා පුතේ. ඒක උඹ කස්ටමයිස් ටූල් කර කර ඉන්නකොට රෑ වෙන්න හදන්නේ. කමක් නෑ. ෆ්‍රොම් ද ෆොග් ගැහුවොත් එහෙම බං බේරෙන කඩුවක් හරි තියෙන්න ඕනේ යකෝ උට ගහන්න. උඹට මං වුඩ් දෙන්නම් ආ. කත් හරි. මෙතන මොකද යකෝ තෝ මොනවද ඔය කරන්නේ? ආ වුඩ් දෙන්නම් ආ. ලා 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 ලා. මේ සද්ද මට ඇහෙනවද දන්නේ ඔකෙන්ද ඔකේ සද්ද අඩු කරන්න. සද්ද අඩු කරන්න, සද්ද අඩු කරන්න. සද්ද අඩු කරපන්. අවුලක් නෑ මගේ ගෑනේ නෑ. සද්ද තව ටිකක් අඩු කරන්න. කමක් නෑ බං. යකෝ ඔබේ සද්ද ආවම සොර සොර සොර. ඔය සොර සොර නෙවෙයි උඹ. අනේ මූණ ඇතුළට යන්න පුළුවන්. ඔය උඹ දා. උඹ දා ඔය. මූණ ඇතුළට යන්න උඹ. මූණ ඇතුළ බොක්ස් එකක් තියෙනවා උඹ දා. වෙන් උඹ දා. අර උඹ ඇතුලේ බොක්ස් එකක් තමයි තියෙන්නේ. ඇතුළේ හිස්. ඇතුලේ හිස් උඹේ කොහමද? ඔන්න ඕකෙන් හදලා දියන් පලයන්. අයියෝ බෑ කන්ට්‍රෝල්ස් වෙනස් කරන්න ඕන. මල්ලේ එහෙනම් මට බ්ලොක් එක දියා. පුරුවා. දීපන්. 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 ගහන්න එපා පරයා. දීපන් දීපන්. බලමු ගෑන් ගස්. යකෝ ගස්සත් කොටුයි බං මේ. ඇතුළ විනාඩියක් දීපන්. කකුල් දෙකත් කොටුයි. උඹ ආතල් දෙන්න එපා ඔබ හිටා. බල්ලෝ. උඹට මාව පේනව? නැතුව. මට උඹ ඇස පේනවා. ඇස පේන ඇස ඇස පෙන්නන්නේ ඇස. දීපන්. පලයන්. උඹට ගැහුවේ නෑ. හරි ඉතින් ඔබ එක එක එකක් ගහපන් හරි එකක් ගහපන්. ආ හරි හાર્ට් එක ආ උඹේ හાર્ට් භාගය අඩු වුණා මගේ හાર્ට් එක අඩු වුණා. ඒ මට දියන් ඒ මට දැන් මේ ටිකක් කඩා ගන්න. අනික් මට හදලා දියන්කෝ බං. අරුවාවත් එහෙම ඕන. අම්මට උඩු අරුව නමයයි. උඹට මං බ්ලොක් දීලා තියෙන හොඳට උඹ මට හදලා ඕන. මං තව දෙන්නම් බ්ලොක් තව දෙන්න. උඹ හදපන්. ඕනනම් ඕන එන ඇක්ස් එකම හදා දෙන්න ඔබට. ඕනනම් මුළු ගස් වත්තම කපලා දෙන්න. මට හදලා ඕන. මේ ගෙයක් හදාගම අරු වෙන්න කලින්. හරි මට ඕන කඩුවයි පිකැක්ස් එකයි ඇක්ස් එකයි. එච්චරයි. ඒ තුන විතරයි. හරි. කඩුවයි පිකැක්ස් එකයි ඇක්ස් එකයි. ඔව්. ඒ මට ඩයමන්ඩ් මොනවද ඕන? ඒ මට ඇක්ස් එක හදලා දියන්. බුස් ගාලා කපලා කපලා දෙන්න. ඒ මොකෝ මේ වයිබ්‍රේෂන් එන්නේ අරු වෙනකොට තමයි බං මගේ ස්ක්‍රීන් එක වයිබ්‍රේෂන් එන්න අවුලක් නෑ. පොඩ්ඩක් ඉන්න ඇක්ස් එක මේ කොටු ටිකක් කඩාගෙන ගෙනෙන්කෝ. මං ගෙයක් ගහනකම් මේ අර ටිකක් කඩාගෙන මේ මොනවද? ස්ටෝන් ටිකක් කඩා ගන්න හරියටම 40ක් ඈ 40ක්. මං ගෙයක් හදා ගන්න නැත්නම් ඔව් ස්ටෝන්. යෝ මට ගස් කපන්න ගන්නේ මං ගස් කපන්න ගන්නේ. බෑ බෑ ස්ටෝන් කඩපන්. අනේ දැන් බයයි බං අරු ස්ටෝන් දාපන් ඌ එන්නේ නෑ. බයයි යකෝ. ගෙයක් ගහන ගමන් පලයන්. From the fog එනකොට තමයි බං මේ ලයිව් එක මේ. කෝ බං? මේ මහා රෑ වෙනවා. බල්ලෝ රෑ වෙනවා. ඈ? රෑ වෙනවා. රෑ වෙනවා කියන්නේ ඉතින් අරු වෙනවා තමයි. අනේ දෙයියෝ. අයියෝ මං වලස්සේ බං ඉන්නේ. දැන් වලස්සට පැන්නොත් එහෙම උඩ පැන ගන්න දෙයක්වත් නෑ. මරි උඹ උඩට වරෙන්. නෑ මං උඹට. අල්ලි වෙමි 40. 40. උඹ කීයක් ගෙයක් දැන් හදාහන් කීයක් තියෙනවද? ගෙයක් හදාහන් ඕකෙන් 20ක් හදන ගමන් ඉන්න. උඹ ගෙයක් හදාහන් පස්ස පස්ස කරලා මං එන්නම්. දැන් කොහොමද ෆොග් ගැහුවොත් එහෙම ඔක්කොම ඉවරයි. මට වරෙන් ඉතින්. මං පිකැක්ස් එක කැඩෙනකම් හදනවා. මේ කප. මේ කීප් ඉන්වෙන්ටරි දාලා තියෙන. Yes. එහෙනම් එච්චරයි. ඕක එක ෂොට් එකෙන් ගහන ඉතින් මං කීප් එකෙන් දාලා නැත්තම් දාන්නේ නෑ. අරු වෙනකොට අකුණු ගහනවද? මොන හතලා තමයි ෆ්ලින්ට් අහුවෙන්නේ. බලන්න ෆ්ලින්ට් එක. ෆ්ලින්ට් එකක් ගනි. ඒක එකක් හම්බ වෙනකන් කරනවා. නෑ. අතින් ගැඩුවම හම්බ වෙන sometimes. එකක් නෑ බූරුවෝ පිකැක්ස් එකේ උණ්ඩ ඉවරයි. උණ්ඩලු නේ. උණ්ඩ කොහෙද යකෝ? ඩියුරබිලිටි ඉවරයි. Actually mod ආ බඩු ඉන්නා. මට හුඩු ඉවරයි. වලට පැනපන් මගේ වලට පැනපන්. වලට පැනපන් අකුණ ගහන්න. මෑන් ඉන්නවා වල. මලන් ඉන්නවා. තාම ඉන්නවා. මගේ උඩ දින්නේ. ඔව් උඹේ උඩ ඉන්න. නෑ මං එන්න. අම්මා ඩයල් එක උඩ යකෝ. බල්ලෝ එන්න එපා. ඔව් පිටා. එන්න එපා. ඒ. ඊට පස්සේ මොකද යකෝ ගහන්නේ? හරි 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 ආවා අම්මට මට ගැහුවේ. The man from ආ ආ ආ ආ ආ ම් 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 ආ ඒ ඒ බ්ලඩ් මූන්. බ්ලඩ් මූන් දෙකෝ බලන්න. බ්ලඩ් අඩේ ඌමයි දෝපන් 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 ආන් ආ දෙදරන ආවා. මල උඹ ඇවිදිනවද? ඒ ඌ බීට් එකක් දානවා නයිස්. මරු බා. කොපිරයිට් රොක් වෙනවා. ආ වෙනම ගෙඩියක් එතකොට. හරි අවුලක් නෑ. මට දෙදරන ආවා. වලස් ඉන්නේ ඩයල් එක වලස් ඉඳන් බලන්න. මට දෙදරනවා පොඩ්ඩක්. එනවා එනවා අකුණු ගැහුවා එක බඩු එනවා. කොහෙද ඉන්නේ? වතුරට බැනපන්. වතුර කේස් එකක් නෑ. අර බඩු නෑ බං. ආ බඩු ඉන්විසිබල් බඩු. ඊට පස්සේ මං ඉවරයි මගේ පස්සේ එනවා. කපාර ගැහුවා. මගේ පස්සේ එනවා. වතුරට බැනපන් එතකොට අවුලක් නෑ. එනවා පස්සේ එනවා. කොහෙද බලන්න? මේ පැත්තට. මටත් ගැහුවා වතුර අස්සටයි. ආ උඹට විතරයි බීට් එක දාන්න මට දාන්න. ඒ උඹ සවුන්ඩ් අඩු කරලා ඉන්න. ආ that's the point. මෙන්න මේකත් තමයි ඩයල් එක ඉන්නේ. ආ යරි. කෝ බං? උඹ කොහෙද ඉන්නේ? කෝඩිනේට්ස් කියපන්. වතුර යට. දුවපන් වතුර යට. වතුර යට කොහෙද යකෝ? එක් ගෑද? ආ නෑ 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 නම වෙනස් කළා. එක් කියලා පෙන්නන ඒ කියන්නේ එයාගේ උඹ මේ කෝඩිනේට්ස් කියපන්. ආ එයා නැති කරගන්න පුළුවන් මේ ස්පෝන් එක හොයාගත්තොත්. හොයපන්. ඒ ඔක හොයාගත්තා නම් හරි. හරි ඩාක්නස් දැම්ම මට. බලන්න මං ඩාක්නස් දාලා තියෙන බඩු පිටිපස්සේ. හරි හරි. මට නෑ මට අවුලක් නෑ. ඊ මට 42ක් තියෙන බ්ලොක්. උඹ 32 නේ බං. මගේ පිටිපස්සේ එන ඩයල් එක එන්නේ නෑ. මට තාම නෑ මට තාම නෑ. ඩයල් එක ගිහින්. ඌ තාම නෑ කේස්. ඌ හැබැයි හන්ට් කරනකොට අකුණක් ගන්නවා. හන්ට් කරන්න ගත්තාම එතකොට අපි ළඟට කියලා ගැහුවට කේස් නෑ. ආය ඩාක්නස් අනේ එකම තැනට බං ඩාක්නස් වැඩි. උඹ විසි ගණන් ගූට පැටියා. උඹ අතර මේ අතර මෙන්නේ. 101 101. අර බින්දුව. දා වැටේ ඔන්න බලන්න දැන් මා විසින් බලන්න අන්න ආය ආවා. මොකද්ද? ඒ එකම තැනට එන්නේ ඩාක්නස්. නෑ පලයන් එහා. හා ඌ ස්පෝන් වුණේ මෙතන ඉඳන් බලන්න. 97 දැන් අනේ අම්මේ වඩා හිටන් එක තැනකට වෙලා. මට පේන්නේ නෑ මං ඩාක්නස් උඩ ඉන්නේ. ඒ ගාන ගියා. ගේ හදපු තැනට වරේ. ගේ හදන තැනට ඉතින් හොයාගෙන ආ හරිනේ බං. මූ මෙතන ස්පෝන් වුණ තැන අත නෑනේ. හරිනේ ස්පෝන් වුණ තැන ඉන්න බය වෙන්නේ. අයියෝ මල වසන් ගැටුවක් දැන් හරි. ඇයි යකෝ ගෙදර ළඟ ඌ ස්පෝන් වුණේ? ආ මැරුණා. මොළ මොකොල 30යි 67 ඉන්නවා. නෑ මම එනවා. අඩුව ගනින් ඔබ. ඒ ඒ ඒ ඒ. ඔබ 40 ගණන් පැත්තට. බ්ලඩ් මූන් අම්මට සිරි. හඳ දකින්නකොට බයයි බං. ෆ්‍රෙන්ඩ්ස් මම ඔයගොල්ලන්ට ෆ්‍රෙන්ඩ්ස් වීඩියෝ එකක් ගේන්නම් ඈ. ආ ඔබ මේ අන්න ඩයල් එක ඩයල් එක කෝ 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 පිටුපස්ස පිටුපස්ස රතු ඇස් දෙක දැක්කා හරි මං. ආ කෝ බං ඔබට අනේ. ඒතර අර ඉන්න කවුද? කෝ? මොන හත්ද බං ස්පයිඩර් මෑන්ස්ලා නෑ. ස්පයිඩර් මෑන්ස්ලා නෑ බං. ස්පයිඩර් මෑන්ස්ලත් දාගන්න පුළුවන් නම්. ඒ බයයි බං අර හඳ දකින්නකොට. යමන් ගේ පැත්තට. ඒ ගේ හදන්න එපා දැන් ඔහොම ගේ තියපන් ඔතන. ඒ කෝඩිනේට්ස් මතක තියාගන්න. කොහෙන් තියෙන? ආ මට ඩාක් ආ. ඒ අර මම අතන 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 ෂුවර් ෂොට් අතන. එයා ස්පෝන් දැන් තමයි ඩාක් අම්මා ගෙදර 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 ඇතුලේ ගෙදර ඇතුලේ ගෙදර ඇතුලේ ගෙදර ඇතුලේ ගෙදර ඇතුලේ. කවුද? හරි හරි හරි. මං පීනනවා. නෑ නෑ බං. මගේ යට වතුර යට බලන්න. වතුර යට එන ඌ. යටට වෙන මරයි නෑ. අර ඇත්තටම මේ උඹ දෙදර නෑ, උඹ දෙදර නෑ. අතන අර බ්ලර් කරලා තියෙන බං ඌ. ඒ කියන්නේ බං ඌ ස්පෝන් එක එක හොයාගන්න කියලා තමයි කියන්නේ. ඒ ඔය වුණාට බං ඒ ඌ ටික blur කරලා ස්පෝන් එක ගියත් අපි දන්නේ නෑ. ඒක හොයාගත්තොත් මේ මොකක් කරන්නේ බැරි. නෑ මං අර හෙට. මේ රෑට ඔන්න එනෝ ඩයල් එක එනවා පිටිපස්සේ. පිටිපස්සේ පිටිපස්සේ. අප්පට්ට. දුවපන් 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 දුවපන්. වේග වැඩි. ස්පීඩ් වැඩි මොකද? ඩාර්ක්නස් ගන්න ඩාර්ක්නස් ගන්න. මට ඩාර්ක්නස් අවුලක් නෑ. ගන්නවා ඩාර්ක්නස් ගන්න. දැන් ගහලා ගියා දෙදර ආ නෑ. ඒ ඊට පස්සේ උඹ කොහෙද ඉන්නේ පොසිෂන්? අඩුනේ. මේ බං. ආ හරි උඹ මෙතන වරෙන්. පිටිපස්සේ එනවා බං. රෙන් බං. විශ්වද බං නෑ බං. ඈ? ආ විශ්ව ඇදලා මං එනවා. ඌ ළඟ ඉද්දි තමයි අපිට දෙදර. කමක් නෑ දැන් දුව. ආ ගියා ගියා බාණ්ඩ ගියා. කාගේ පස්සෙන් එනවා? මගේ පස්සෙන් නේ. බ්ලඩ් මූන් ද තාම තියෙන්නේ. ආ ඩයල් එක ඉන්න බං තාම. ඔය ඉන්න ඔය ඉන්න මගේ ළඟද කොහෙද ඉන්නේ? කෝ බ්ලඩ් මූන් මට පෙන්නන්නේ නෑ. උඩ ඉන්න උඩ තියෙන හඳ අර තියෙන. මට ආ වැහිලා තියෙන. ඩයල් එක එනවෝ එනවෝ එහා පැත්තේ එහා පැත්තේ එහා පැත්තේ ඌ ළඟට එනකොට දෙදරුනේ ඒ හින්දා. අයියෝ ගා උඩ හිටියේ කරුමේ චික් එකේ. මටත් එහෙම. මට බීට් එක බලපන්. හරි මට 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 එනවා මට එනවා මට එනවා මට එනවා බඩු එනවා මට. මට එනවා මට එනවා මට එනවා. ඊ දුවපන්. ලකුණු ගහන්න ඩයල් එක එනවා. ලකුණු ගහන්න නෑ අර කීපර් ඒ වෑන් එනවා මෑ පොත්. ලකුණු ගහන්න ලකුණු ගහන්න. ඉතින් හැටි අකුණු ගහලා ඉන්විසිබල් වෙන්න. මල මගුල මගේ හෙල්ත් එක නෑ. මං බේරා දෙන්නම්. දැන් මං වරෙන්. ඩයල් එක ගියා ඉතින් නම් බලන් ඉන්න. ඩයල් කොහෙද තියෙන්නේ? ඩයල් කොහෙද? ආ ගහපන් මාරපන්. ඩයල් අතනම තමයි. මාරපන් යකෝ. ආ කරන්න බොරු. උඹ කොහෙද? බලන්න මෙතන වෙන්න බෑ කියලා. අම්මා එහා පැත්තේ. ඇයි යකෝ? ඇයි? එහා පැත්ත බලනකොට මං මෙහෙම බලු මගේ මූණේ. අම්මෝ ඒ අන්තිමට දුවපන් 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 අනේ අනේ මල්ලි දුවපන් අනේ මල්ලි දුවපන් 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 ගහනකොට දුවපන් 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 ගියා ගියා බං ගියා බං ගියා පලයා ආරු ඩාර්ක්නස් දැම්මා හරි සතුටුයි දුවපන් ඌ මගේ පස්සේ මොකද වෙලා? ආයේ උඹට ගහනවා බ්ලඩි මූන් ආ බානෝ ආයේ බානෝ බං ඇයි උඹට කියන්න හොඳේ මූ මෙතන හිටියා හොඳේ මෙන්න ගහ ගාව හිටියේ හොඳේ කොහෙද හිටියේ? මෙන්න මේ උඹ කොහෙද ඉන්නේ කියා? හොඳේ මං ගෙදර ළඟ මෙතන ගහ ගාව මං ගෙදර ළඟ මං ගෙදර ළඟ මං උගේ ඉස්සර මෙන්න මෙතන හිටියේ හොඳේ මං මෙහෙම හිටියේ මම මේ බලනකොටම ඇස් දෙකත් එක්ක ගියා බං අම්මෝ මරණ වෙන මුකුත් එපා බං ඌ. යමන් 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 වර මේ පැත්ත. ඌ දැන් දැන් උදේ වෙලා ඉතින් වැඩ ටික කරපන් දැන් උදේ වෙලා. ඊ ඉන්නවා බං තාම ඉන්නවා බං බාන්නේ මේ මේ මෙතන ඉන්න මේ ගාපු. ආ හරි. නයිට් නයිට් තමයි. ආ බෝ. ඒ උඹ වරඩාවා. උඹ වරඩාවා. ඔය ගින්දර දාන්න ඔය ගින්දර. මෙන්න සොම්බියක් දුවනවා බං. ඔය සොම්බියක් දුවනවා. ඔය සොම්බියක් දුවනවා. අම්මෝ අම්මෝ ක්‍රීපර් එහෙම පුපුරන බං දාන්න ඉවරයි. ක්‍රීපර් නේ කො බලන් ඌ ඉන්නවා කියලා. බ්ලඩ් මූන් තාම තියෙනවා. බ්ලඩ් මූන් තාම තියෙනවා. ආ ආ අම්මෝ මග පස්සෙන් තාම එනවා මං වතුර අස්සින්. ඌ මරන දෙකට වෙලා තියෙනවා. වතුර අස්සින් කරන් දෙයක් නෑ. ගහනවා නේ වතුර අස්සින්. ඉතින් එන්න. කොණ්ඩත් එක වගේ එන්න. එන්න ඉතින් එන්න බෑ ඕක. උඹ කොහෙද? ඌ තාම ඉන්නවා බ්ලඩි මූන් නේ තාම. බ්ලඩ් මූන් තාම තියෙන තාම ඉන්න බෑ. බ්ලඩ් මූන් නිවුනහම තාම මිනිහා ඉවරයි. කමක් නෑ නෑ වැටික් කරපන්. පොඩි කේස් එකක් තියෙනවා හැබැයි. හොඳේ. කේව් තියෙන්නේ. ඔව්. කේව් වලට යන්න බෑ. ඇයි ඒවා? ඌ ඩාර්ක්නස් වලට එන්නේ. ඒ කියන්නේ ඩාර්ක් කරනකොට එන්නේ නෑ නෑ වීඩියෝ එකක් එනවා රැන්විල් එක එකක් අරගෙන. රැන්විල් මේ ගෙදර වැඩේ හරියන්නේ නෑ. අපි ගෙදර හදමු බං ගෙදර අස්සේ සර්වයිව් වෙන්න පුළුවන්. අපි මේකක් කෝඩිනේට්ස් කියන් කෝඩිනේට්ස් කියන් ගෙදර කෝඩිනේට්ස් 11. මාත් වෙනවා හද. 11 11 11 11යි මේ 78. ඒ කියන්නේ අන්තිමටම 78. මැද කිව්වේ නෑ. මෙන්නම්කෝ 11ට. ඒ මැද එක ඕනේ නෑ. මැද එක එපා 78. 11ට එන්නම්කෝ. ඈ 11? 11 පැත්තට හැරිලා 78 පැත්තට හැරෙන්න. එතකොට ඉවරයි. ඉස්සෙල්ලාම 11ට ගියපන් මට ඉස්සෙල්ලා මං. 11. හරි 11ට ආවා. 78. 78 මෙහෙටද? නෑ අනිත් පැත්ත. දැන් අපි මෙහෙම කරමු. ඔය අයන් ටිකක් තියනවානේ. ගෙදර හදමු. මං යනවා ගෙදර ළඟ. කොහෙද ඉන්නේ දැන්? මං එනවා ඔය පැත්තට. 78 නේ. අනිත් එක කීයේ කිව්වේ? 78. නෝමල් 78ද? ඔව්. කොහෙද බල්ලෝ යන්නේ? උඹ නම් ෆොම් ද ෆෝක් අපෝ. ෆොම් ද ෆෝක් තමයි ඕක බය කරනවට දාගෙන. ලයිෆ් පහ තිබ්බොත් එහෙම ඉවරයි ආයේ. අයන් ටික දීපන්කෝ, අයන් ටික දීපන්කෝ. අයන් නෑ තියෙන්නේ නෑ බං මං ගාව. අයන් තියෙනවද? අයන් නෙවෙයි මෙහෙ යකඩ නෙවෙයි. මල්ලේ, යකඩ ගල් ටික ගල් ටික ගල් ටික. ගල් බලපන් ගල් තියෙද කියලා උඹ මං කීපින් වෙන්නේ නැතුව උන වෙලේ උඹට ආවා ආ අපි සකස් තියලා දාපන්. ස්ටෝන් ටික. ස්ටෝන් තමයි මං කියන්නේ. නෑ මං හිතුවේ බං අය අර අයන් ගල් ටිකේ කියලා ඔන්න ඔතන තියන්න. අයන් ගලුත් තියපන් උඹ. ඒ මට වුඩ් ටික දෙන්න හදන්න කියලා. වුඩ් එපා. සෝරි බං, සෝරි සෝරි. මේ ඕම් පිටිපස්සේ පිටිපස්සේ බඩු එනවා පිටිපස්සේ. ඕ වනසත. කොළ පාට වනසතෙක් එනවා. ගහ ගන්නත් බෑ. ඔන්න උඩට වහපන්. අත පුරවන්න උඩට වහපන්. මං කැම්ප් එකක් මං කියන්නේ මේ අන්ඩර්ග්‍රවුන්ඩ් හදමු. ඒ අන්ඩර්ග්‍රවුන්ඩ් ඕක විශ්වාසයි බං. අන්ඩර්ග්‍රවුන්ඩ් හැදුවට පස්සේ බං එළිය ඉන්න කොහොමද තියෙන්නේ? නෑ යකෝ ඌ අකුර ගහනවා එතකොට මේ ඉවරයි. මොකද කරන්නේ? එපා මං ළඟ එක කොටුවේ තියෙන කඩන්න එපා. කඩන්න එපා. දාපන් ඉතින්. කඩන්න එපා මගේ පළ. ආ එපා බං. එපා බං උඹට කිව්වා. තුනක් ගැහුවා කලින් අර තුන් දෙකයි දෙකයි බූරුවා. ආ මේ කැටකුත් තිබ්බා. මෙන්න මේක කඩන්න. ආ අතර. මට එන්න දියලා. මේක තමයි බග් එක. අපි කියන්නේ මං අන්ඩර්ග්‍රවුන්ඩ් හද. එහෙම හදමු බං අනිත් එක අර ගන්න කො මට මේ අනේ ඇක්ස් එක ටිකක් ඒක හදලා දෙන්න බං. මං හදාගත්තේ නෑ එහාට බලන්න. අනේ බොරු කියන්නේ උඹ අතේ ඇක්ස් එකකුත් තිබ්බා. බලන් එහාට. එහාට බලන්. ඇක්ස් එකක් දෙන්නකෝ. එහාට පලයන්. ඇක්ස් එක. ඇක්ස් එක මට ඕන. ආ ආ ගාස් ටික කඩාන්කෝ. ඒකනේ දියන්කෝ. මම උඹට වුඩ් 47ක් දුන්නා. බලන් එහෙම. මේ ස්ටෝන් 47 දෙන්න. වහා. ස්ටෝන් 47 දෙන්න මං හදාගන්න. ඔව් උඹට මං හදලා දුන්නේ උඹ හොඳ එකා හින්දා හදලා දුන්න උඹට හදලා දුන්නා පස්සේ උඹ එනවා මෙතන. විනාඩියක් දීපන්. පිටිපස්ස පිටිපස්ස. ආ පිටිපස්ස. මොකාද? මොකාද? වනසත. අයියෝ. ඔක ගන්න. දරුවට නෑ බං. මට කියන් ඒ ඉස්සෙල්ලා අරගෙන ගියා. මේ කඩුව ඇක්ස් වැඩි. කඩුව ඇක්ස් එක මේ විනාඩියක් දීපන්. මේ මට තව ඇක්ස් එකක් දියන් ඔය ගස් සේරම ටික මං මෙතන මේව කළා. මං ගස් සේරම ටික මේව කළා එන්න. කුඩු පට්ටන් එන ආ ආ ගනි. පට්ට ආ ගනි වරෙන් ආ ගනි. ආ 28ක් තියෙනවා 28. Record on. මගේ වුඩ් ටිකක් දෙන්නකෝ මං. ආ වුඩ් ටික ගහගන්න. ඒ මට ඇක්ස් එකක් ආ මේ මෙන්න මේ කඩපන් ඔන්න කැටේ. ඔබ යන පරයි. නෑ මං ගස් ටිකක් කඩාගෙන. ගස් ටිකක් කඩාගෙන මං ඔතනට එන්න. ගස් ටිකක් කඩාගෙන ඔබ මෙතනට අරගෙන එනකොට සවුන්ඩ් එකක් ඇහුණා. කුකුළා හිනා වෙන සද්ද ඇහුණා මට. මේ නයිට් මේ රාත්‍රියේ මං මැරෙන්නේ නෑ බලපන්. එව්. බලපන්. මං උඩ ටවර් එකක් ගහන් ඉන්න බලපන්. ඕකට උඩට නගින්න බෑ. බෑ නේ ඕකට උඩට නගින්න. මගේ කාලේ හරි. උගේ කාලේ අවසන් මගේ කාලේ දැන් වැඩි. ඒ කාලේ එන්න හදන්නේ. හරි ඈ මගේ කාලේ එන්න හදන්. මේ කාලේ අවසන් වෙන්න හදන්නේ. මගේ කාලේ එන්න හදන්. මං දැන් උඩට නගිනකොට ෆයිට් එක නගමන් මේ ඩර්ට් තියන්නේ. ඒ මේව හතරක් ඇති හතරක් ඇති. ඕ තව එක ලේයර් එකක් ඇති. ඊට දැන් හරි දැන් ඇති ඔය වැඩි. මේක විතර ඕනේ ඊට පස්සේ ඉවරයි. හරි ඈ ආන් බඩු එන්න පටන් ගනී ඈ. දීපන්. බ්ලඩ් මූන්ද? වහපන්. බ්ලඩ් මූන් තාම නෑ. ඔක ඇති යකෝ ඔබ වැඩි බං. හරි බං මට වුඩ් ටිකක් බඩු එනවා බඩු එනවා බඩු එනවා බඩු එනවා බං. හරි ගෙදරට ගියා. 11 11 11ට. මගේ පස්සේ එනවා. හරි උඹට ගහන්න මට ගහන්න එපා. ඔව් උඹේ පැත්තෙන් එනවා. නෑ ඉතින් ආ මගේ පැත්තෙන් එනවා. උඹට ප්‍රශ්නයක් නෑ මගේ පැත්තට. බල්ලෝ උඹ කඩුවක් ගහන්නේ. එල්ලෝ මං ඉන්න උඩ. අර ඉන්න බං. ඉදු බ්ලඩි මූන්. හරි සැප. බං මට පෙන්නන්න. ගිහින් මට. අම්මට. උඹට ගැහුවා උඹට ගැහුවා ඒ. ඒ කෑ ආ. මගේ යට මගේ යට මගේ යට දැන් මගේ යට ඉන්න. ආ එන ප්‍රශ්නයක් නෑ. ආ උඹේ වලට හැල්ලෙනවා එහෙනම් ගෙච්චර. තාඩියක් තියෙනවා බං. ඒ පරේ ඔච්චර උස ගහන්නේ. උඹ වැර වැඩි. ඊ ඊ මං හොරු දැක්කම උඩ නෑ නෑ තකත මං දැක්කා. උඹ මැරෙනවා දැක්කම. අර මොකද අර නිකන් ස්කෙල්ටන් ඇයි අර ගින්දර ළඟ. ආ කණුවක් ගහලා තියෙන්නේ. ගගා එක. ඩයලොග් ඉස්සර බානු එක දැන් ඉන්නේ. ආ නෑ නෑ මගේ ඒ නෑ ඒ නෑ ඒ මොකද යකෝ ඔහොම ඉන්නේ නිකන් කැතයි කියලා. මෙතන හිටා මං පහත් වෙලා ඉන්න එතකොට පේනුනේ. මේක යට හිටියොත් දැන් පහත් වෙලා පස්සේ පේනවා. එක තැන ඉඳන් එල්ලෙන්න බෑ එල්ලුණා පස්සේ අර බලපන් කණු මේ උස. කණුවේ උස නෙවෙයි බං අර හඳ බලපන්. කො අපි මේකේ ස්ක්‍රීන්ෂොට් එකක් ගහමු. රෙද්දද බෑ ස්ක්‍රීන්ෂොට් එකක් ගහන්නේ කොහොමද? ඒ අයියෝ ගෝලා එක්කි මැරුන්නේ නෑ හෙල්ත් එක කීයද උඹේ? මම මේකෙන් වීඩියෝ එකක් ගේන්න. ඒ කියන්නේ මං නැතුව. ඔය ඔය ගෙදර ගේනවා පස්සෙත් ගේනවා. මල ආවා. හරි. උඹ දැන්ද ගහන්නේ කියලා. පස්සේ තනියම වීඩියෝ කොහෙද කෝඩිනේට්ස් කියාම? බානු කොතනද? කෝඩිනේට්ස් කියාම. අර උඹ මුහුද යට ඉන්නේ. කෝඩිනේට්ස් කිය ආ කණුව පේනවා කණුව පේනවා කණුව පේනවා. කණුව පේනවා. කණුව පේන වෙන උඩට. පුදුමයි. Where is the bloody moon? Bloody moon තියෙනවා. දැන් ගහ ආ හරි. අර ස්පෝන් වෙච්ච තැනට ගොඩ එනවා. එල්ලෙන්න කළු වුණා ආවා. කළු වෙන එක ස්පෝන් එක කරනවා. මට උඹ නේ හිටියේ කළු වෙලාත් ඔකේ නම වෙන ගමන් බය වුණා. ආ එනවා බඩු වෙනවා බඩු වෙනවා දෙකරන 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 අරු වෙනවා අරු වෙනවා අරු වෙනවා අරු වෙනවා අරු වෙනවා පස්සේ මගේ පස්සෙන් එන. තොගේ පස්සේ ඒ ගිනි ගන්න ගිනි ගන්න. කොහොමද? අනේ මම නෑ බං උඹේ පස්සෙන් එන්න බං පොඩ්ඩක් දුර ඔබ. ඒ බග් වෙනවා බං අරු වෙනකොට අපි. හරි හරි අරු වෙනවා උන් එනවා උඹේ පස්සෙන් පස්සෙන් එනවා. හරි උඹේ දුරේ ඉන්න ඔබ වතුරට පැනලා එපා එපා. වතුරට පැන්නොත් කේස්. අරු වෙනවා මගේ පැත්තට ආවොත් ඔක්කොම ඉවරයි. පොඩ්ඩක් දුරින් ඉන්න හැබැයි උඹ සොම්බිලා සෙට් එක බක් කළා හොක් කාලා. සෙට් එකක් වගේ ඕ ගෙනා. වතුර අස්සේ විකිනවා. මූ මං කිව්වා රෑට මැරෙන්නේ නෑ කියලා දැක්කනේ. දෙදරනවා. නග ඇත්ත ෂුවර් ඕක. පොර දන්නා අපේ ගෙදර තියෙන මෙතන කියලා. ඒකයි ඔය එන්නේ. බං අර ගිනි ගන්නවා ඔය ගෙදර. බල්ලෝ ගෙදර ගිනි ගන්නවා. හරි ඔයගොල්ලන් ඔක්කොම පිළිගන්න ඉස්ටාගේ YouTube channel එකට අද රෙකෝඩ් දැම්මා. රෙකෝඩ් දැම්මේ දැන් මම ඊ යවා. මුල් ටික ඔක්කොම වැඩක් නෑ බං. දෙන්නම්. වීඩියෝ ඔක්කොම වෙලා ඉවරයි බං. ඔක්කොම ටික දැන් ඊළඟ දවසේ රෑ වෙන්න එපා. ෆ්‍රෙන්ඩ්ස් දැන් මේ රෑ වල from the fog ගහනවා. අද from the fog එක මොඩ් එක දාලා තියෙන යන මේක ගහ මේක කඩමු නේ බං. මලා අප්පිරිය මොඩ් එකක් අම්මා. ගෙදර කඩමු අන්ඩර්ග්‍රවුන්ඩ් හදමු. මේ මූ ගිනි ගන්නවා බං මේක එතකොට බෑ කරන්න. නෑ කෝ. බෑල්ලක් නෑ මොඩ්. ආ තියෙන ගෙදර. 12 12 12 14. මං හිතුවා ගෙදර තමයි කුඩු කියලා. 13 13 කෝ ඔළුව ගන්නේ. බෑ බෑ ගෙදර කඩ. කුණු නැතුව බං අපේ ගාව. කුඩු නේ 16 බං 16යි 64 අඩු උඹ කෙලින්ම බලන්න. 103 නෙවෙයි 74. පැත්ත පලාතෙන් බෑ මාව මරපන්. මරපන් ඉක්මනට. මරපන්. බ්ලඩි මූන් කියන බ්ලඩි මූන්. එන්න බං ඔය බ්ලඩි මූන් එක. දැක්කා දැක්කා දැක්කා. ඒ දැක්කා. අන්න තියෙනවා බඩි මූන්. හරි බඩියාගේ මූන් එක ඔය බඩියාගේ මූන්. බඩි යන්න ඉන්නවා අපේ අනිත් බඩි. අර ඉන්නේ මෙන්න ඩාක්නස් ඩාක්නස්. ඊ අර එලි ජම්ප් ස්කෙයාර් කරපු එක. ඕක බලහන් උඹට මං උඹ බය කරන්න බලපන්. ඉන්න බෑ. නෑ මෑන් මං බය වුණා යකෝ. නෑ මෑන් දුන්නා වාත. ඒ වීඩියෝ මොකෝ බං ලැග් වෙන්නේ මොකක් හරි අවුලක් එන්නේ. මොකක් හරි අවුලක් ඒ කමක් නෑ ඔබ ගේම ගහපන්කෝ. මේ කනුව නැග ගන්න විදියක් නෑ නේ. මං කියන්නේ අපි මේ කොටු ටිකේ මොකද්ද බං මේ ඔළුවට දාන්නේ? හුඩු යකෝ. ඈ මොකද්ද ඔළුවට දාන්නේ? ඈ මොකද්ද ඔළුවට දාන්නේ? යටකසම් මගේ. හරි කමක් නෑ මොන රෙද්දක් කරපන් මේ ස්කින් දාගෙන ඊළඟ සැරේ ගහමු ඈ මොන ජරාවක්ද මන් දන්නේ කායි කායිම තමයි යන්නේ කියන්නේ. මොකෝ කරේ? ඒකෙන් බෑ ආ හරි. අර ආතල් දෙනවා. මේ කොහෙට හරි ඇවිල්ලා බලන් මට මොකෝ ආතල් මුගේ ආතල් වැඩක් නෑ. ආ මේ බඩි මූන් ඩ්‍රෝන් එක ඩ්‍රෝන් එක බලන් ඩ්‍රෝන් එක ආතල්. බඩි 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 මූන් බඩි බඩි මරපන්. බඩි බඩි මූන් බඩි බඩි. ඇයි ඒ ඔබ කෑවේ? නයිට් එක දැම්ම නයිට් එක දැම්ම අවුලක් නෑ. නයිට් එක ගහමු. ආ නයිට් එක තව එක නයිට් එක ගහමු තව එක නයිට් එක ගහමු. වීඩියෝ එක දැන් ස්ටාර්ට් කරේ. බෑ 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 වැඩි ඒ නයිට් එක ගහමු ඉතින්. සෙට් නෑ බං. මට මේ වැඩක් කරන්න තියෙනවා අපිට මේ කණුව හදා ගන්න ඕන උඩට යනකම්. හරි උඹ හදාගන්න. ඔය තියෙන්නේ උඹට ඕන වුඩ් එක දෙන්නම්. බලපන්. කීය කොට මං කීයද? හරි උදේ බලුවක අපි නයිට් කරමු ඉවරයි. අයියෝ මේ වැඩි මං ගහපන්කො මුන්ට. ගහපන්. ගහලා දෙන්න. හතලේ වුණාන් පස්සේ දෙන්න යන්න. මට ඕන. රෙකෝඩ් එක ඔෆ් රෙකෝඩ් කරා. එක ඔෆ් කරන්න දැන්. හරි ඈ අදට එච්චරයි. ඔව් ඔබ රෙකෝඩ් කියන් ඉතින් ඔය අදට මෙච්චරයි කියලා. ඉතින් රෙකෝඩ් හැම එච්චරයි කියපන්. පස්වෙනි හරි. පස්වෙනි එක හදන්න. ඔබ අයින් වෙනා. පස්වෙනි එක හදන්න ඉඳලා. මං අයින් වුණා. අයින් වුණා නවත්තපන්. එහෙනම් මල්ලි අදට මෙච්චරයි ලොකු කේස් එකක් යනවා මේ වටේ ඉන්න උන් මේ ගාන හදාගෙන ඔය ෆෝන් එක ඕනේ කියලා. ෆෝන් අප්පිරිය උන්. ගාන.